මම සඳක විජේසිංහ PSN ලංකායතනයේ software engineer කෙනෙක් විදියට work කරනවා. A-level කලේ math stream එකේ ඕන්න ශ්‍රීපාල විද්‍යාලයේ. මම බැලුවා career path එක හදාගන්න මොකද්ද හොඳම විදිය කියලා. ගොඩක්ම ආස කරන field එකක් තමයි software field එක. compare කරලා බැලුවා IJSE ආයතනය සහ software engineering උගන්වන තව institute එක. හොඳටම තේරුණා IJSE එක ගැන ගොඩක් ඉහළින් ඉන්නවා කියලා. මොකද එතනින් එන හැම student කෙනෙක්ම practical knowledge එක ගොඩක් gain කරගෙන තිබ්බා. creative thinking කියන එක ඇත්තටම IJSE එකේදී ගොඩක් gain කරගන්න පුළුවන් වුණා. එතනදී කරන්න දෙන projects එක viva එක එතකොට presentations එක අපේ skills හැම දෙයක්ම improve කරගන්න IJSE එකෙන් ලොකු පන්නරයක් ලැබුණා. මම join වුණේ IJSE එකේ GDSE course එකත් එක්ක. දැන් යම්කිසි තැනක ඉන්නවනම් එතනට එන්න ගොඩක්ම help කළේ IJSE ආයතනේ. ඉස්සරහට software engineer කෙනෙක් විදියට industry එකට යන්න ගොඩක්ම recommend කරන තැනක් තමයි IJSE එක කියන්නේ.